ඕකේ අද අපි මේ විඩියෙන් කතා කරමු CSS අපිට හුඟක් යස් කරන්න පුළුවන් ගොඩක් වැඩක් ගන්න පුළුවන් සූදෝ ක්ලාස් එකක් තියෙනවා ඒක තමයි root කියන එක. අපි අද මේ විඩියෙන් ඒ root කියන සූදෝ ක්ලාස් එක ගැන කතා කරමු. ඕකේ අද අපි වීඩියෝ එකට යමු. ඕකේ සූදෝ ක්ලාස් එක ගැන ගන්නවා නම් සූදෝ ක්ලාස් එක කියන්නේ හුඟක් ඒ කියන්නේ අපිට CSS වල SAS වල ඕන එක යූස් කරන්න පුළුවන්. ඒක අපි හුඟක් යූස් කරන්නේ සාමාන්‍යයෙන් ඔයා හිතන්න මෙහෙම ඔයාගේ වෙබ්සයිට් එක ඒ කියන්නේ බේසිකලි කවුරු හරි ඔයාට වෙබ්සයිට් එකක් හදන්න දෙනවා කවුරු හරි ක්ලයන්ට් ගේ හරි ඔයාලා හදාගෙන යනකොට ඔයාලා ඒකට යූස් කරන common elements හරි common style ගාක්ම common style ඒ කියන්නේ දැන් ඔයා හිතන්න ඔයා බටන් එකක් නම් බටන් එක variation වෙබ්සයිට් එක දෙකක් තියෙන්න පුළුවන් ඊට වඩා තියෙන්නත් පුළුවන් දෙකක් තියෙනවා නම් තමයි හොඳ UX පැත්තෙන් ඊට පස්සේ සාමාන්‍යයෙන් fonts family දෙකක් තියෙන්නත් පුළුවන් දෙකක් හෝ ඊට වඩා තියෙන්න පුළුවන් ඊට පස්සේ H1 එකට මේ size එක ඊට පස්සේ ඔයාලට තව තියෙන්න පුළුවන් H1 එක ඒ කියන්නේ heading tags ඔක්කොම එක පාටක් paragraph tag විතරක් තව පාටක් ඊට පස්සේ common background color එකක් තියෙන්න පුළුවන් ඊට පස්සේ තව පුළුවන් common padding එකක් ඒ කියන්නේ බටන් නම් common padding එකක් තියෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයාට හැමතැනම ගියාම ඔයා හැමතැනම padding එක දැන් අපි දුම් බටන් එකක් දානවා බටන් එක 10යි. 10යි padding එක. එතකොට ඔයා හැමතැනම padding එක 10යි padding එක 10යි කියලා දාගෙන යන්න ඕනේ. ඔයා හිතන්න ඔයා ඔක්කොම කරලා ඉවරලා ඔයා කියනවා නෑ බටන් එකේ padding එක තව පොඩ්ඩක් 15ක් විතර වෙන්න ඕනේ කියලා. එතකොට ඔයා අර හැම එකම වෙනස් කරගෙන යන්න එපා. CSS වල තියෙනවා ඒකට අපිට කලින් පුළුවන් root එකේ කියන්නේ define කරගන්න අපිට ඕන තරම් common යන දේවල් ඒ වගේ padding එකක් හරි color එකක් හරි මොකක් හරි ඔයාට common යන දේවල් උඩින්ම define කරගන්න පුළුවන් button padding හරි මොකක් හරි කියලා දාලා ඒක ඔයාට use කරන්න පුළුවන් padding එක 10 කියලා දාලා තියෙනවා උඩින්ම ඊට පස්සේ ඔයාට දාන හැම තැනම ඔයා ඒ දාන variable එක use කරනවා එතකොට ඔයා ගිහිල්ලා හැම තැනම site එකේ වෙනස් කරගන්න ඕනේ නැහැ ඒ කියන්නේ සයිට් එකේ හැමතැනම ගිහිල්ලා ඔයා ඒක පැඩින් එක 10 10 කියලා දාගෙන යන්න ඕනේ. උඩ එක තැනක වෙනස් කරගත්තාම ඒ ඔක්කොම යට තියෙන ඔයා ඒක සයින් කරපු හැම එකෙම ඒ ගානට ඒ විදිහට හැදෙනවා. ඒකට තමයි අපි root එක use කරන්නේ. ඒ වගේම root කියන pseudo class එක use කරන්නේ තනිකර root කියන නමින්ම තියෙනවා සයිට් එකේ තියෙන කෙලවරටම ඒ කියන්නේ root directory එක root කියන්නේ ගත්තාට පස්සේ අපි වෙබ්සයිට් එකක් දානවා නම් ඒකේ root directory වෙන්නේ මුල්ම තැන. ඒ කියන්නේ තියෙන ෆයිල් දාලා තියෙන මුල්ම තැන. ඒ වගේ HTML ඒ කියන්නේ CSS වල root කියන්නේ HTML. ඒ කියන්නේ HTML කියන tag එකටම තමයි ඒක assign වෙන්නේ. HTML tag එකට හරි body tag එකට. body tag එකට වඩා HTML tag එක තමයි උගක්ම use වෙන්නේ. ඒ හින්දා ඒක overwrite වෙන්නේ නැහැ වෙන කොහෙන්වත්. ඔයාට පුළුවන් root class එක root කියන pseudo class එක දාලා ඔයාට ඒක දිගටම කරගන්න. ඒක මම use වෙන හැටි මම මේ වීඩියෝ එකේ කතා කරන්නම්. ඕකේ මම මේ කෝඩ් එක මේ විදිහට ගත්තොත් මම ඒක සාම්පල් එකක් විදිහට ස්ටයිල් එකක් කරලා පෙන්නන්නම්. මම ඒක CSS එක මේ මම CSS එකක් දාගෙන ඒක ලින්ක් කරගෙන තියෙනවා. මේ තියෙන මගේ CSS ෆයිල් එක මෙතන HTML එක මම මෙතන ගිහලා body tag එකේ මම දැනට දානවා බටන් එකක් බටන් ටෙස්ට් කියලා මම මේක දා ගන්නවා. ඊට පස්සේ මම ඒක මෙහෙම වෙන වෙබ්සයිට් එක ඕපන් කරගෙන තියෙනවා මේ විදිහට බටන් එක තියෙනවා. ඊට පස්සේ මම තව බටන් එකක් දා ගන්නවා. මම ඒකම දා ගන්නවා class කියලා. second කියලා මේ විදිහට දා ගන්නවා. second කියලා දාගත්තාම මේ විදිහට එනවා. මම මේක පොඩ්ඩක් අපිට පේන්න ඉතින් මෙහෙම දා ගන්නවා. ඊට පස්සේ ඕනේ මම දානවා මෙතන heading tag එක this is a heading tag කියලා මම මේ විදිහට දා ගන්නවා. මේ විදිහට ඔයාගේ මෙහෙම body එකේ element දාගෙන යන්න පුළුවන්. අපේ HTML CSS එකේ මේ HTML tags ගැන කතා කරලා තියෙනවා. ඔයාට ඕන නම් කියලා එතනින් බලන්න පුළුවන් මේ HTML tag එක use කරන්නේ කොහොමද කියලා. මේක අපේ CSS playlist එකේ මෙන්න තව වීඩියෝ එකක් ඉඳලා මේක CSS ගැන කතා කරන්නේ. ඔයාට දැන් හරි අපි මෙහෙම හිතමු. දැන් ඔයා මෙහෙම බටන් ටික දාගෙන යනවා මම කලින් කිව්වා වගේ.
රූට් කියන එක අපි යූස් කරන්නේ මෙතෙන්ට ගිහිල්ලා CSS ෆයිල් එක උඩින්ම දාගත්තොත් තමයි හොඳ එක. අර අපි all කියන ටැග් එක දැම්මා වගේ මෙතන දාන්න රූට් ඒ කියන්නේ සූදෝකාසන වල දාන්නවා ඉස්සරහට ඩබල් ඩොට් එකක් හරි ඇටැක් හරි මේ විදිහට එනවා. මේකම ඩබල් ඩොට් එක දාලා රූට් කියලා ලියන්න. ලියලා වරහන ඇරලා මේ විදිහට දාගන්න. අපි මේකෙදි යූස් කරන්නේ CSS වල variable. variable කියන්නේ මෙතන මොකක් හරි ඒ කියන්නේ කලින් මොකක් හරි එකක් ඒකට assign කරලා. දැන් අපි හිතමු a සමානයි බිංදුවයි. මම කියන්නේ මේ සාම්පල් එකක් විදිහට. ඊට පස්සේ ඔයාලට මේ a කියන එක හැමතැනම ඔයාලට යූස් කරන්න ඕනේ කියලා හිතමුකෝ. ඒ කියන්නේ මේ බටන් එකට එන්න ඕනේ a කියලා. ඒ වගේ. ඒ වගේ එකට තමයි variable කියන්නේ. අපි variable ගැන ඕන නම් අපේ වෙනම React.js වගේ playlist එකක් තියෙනවා. ඒ වගේ තියෙනවා variable හැම එකක් ගැනම අපි කතා කරනවා. ඒ වගේම තමයි CSS වල මේකට කියන නම තමයි variable කියලා. variable හරි naming කරගන්නවා කියලා හරි මොකක් හරි කරගන්න පුළුවන්. හැබැයි මේකේ නම තමයි variable. මෙතෙන්ට පුළුවන් root කියලා මේ විදිහට දාගෙන සාමාන්‍යයෙන් common විදිහට මේව double dot කියලා දාගෙන ඔයාලා මෙතන දාගන්න ඔයා use කරන ඉස්සරහට use වෙයි කියලා හිතන හැමදේම. මම මෙතන දාගන්නවා දැන් අපේ button තියෙනවා. මම මේම දාගන්නවා button dash හරි මාක ස්පේස් නැතුව උනත් දාගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ ස්පේස් නැතුව කියන්නේ මෙහෙම දාන්නත් පුළුවන්. මම ඒක හොයාගන්න ලේසි වෙන්න button background color කියලා මම මේක දාගන්න. මේ විදිහට දාගන්න. දාලා මට ඕනේ හැම button background color එකක්ම මෙතන දාගන්නවා මං ගිහිල්ලා කළු වෙන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ මම දානවා තව එකක් මේ විදිහට ඕන තරම් දාගන්න පුළුවන්. මම මෙතන දාගන්නවා heading text එක. heading text එක හැමතිස්සෙම වෙන්න ඕනේ color එක තමයි මම දාගන්නවා. මම දැන්ට දාගන්නවා රතු. මේ hex color එකක් මම use කරන්නේ. මේ විදිහට රතු වෙන්න ඕන කියලා දානවා. ඊට පස්සේ මම තව එකක් ඕන මේ විදිහට ඔයාලට ඕන තරම් හදා ගන්නවා. මම දා ගන්නවා button padding කියලා. button padding. මේවට දාන්න ඕනේ හරිය මේකමයි දාන්න ඕනේ කියලා නෑ. මෙයාට ඔයාට ඕන තරම් ඔයාට හොයාගන්න ලේසි ඕන එකක් දාන්න පුළුවන්. මම මෙතන දානවා 10යි px කියලා දානවා. මෙහෙම දැම්ම කියලා ඔයාලගේ ඩොකියුමන්ට් එකේ එහෙම කිසිම දෙයක් මුකුත් වෙන්නේ නැහැ. හේතුව අපි මේක තාම ඩිෆයින් කරාට අපි variable එකක් හැදුවට ඒක assign කරලා නැහැ කොහෙටවත්. එතකොට අපි මේ විදිහට මේක use කරන්නේ මෙහෙමයි. අපි root එකම variable එක button එකට දැන් අපි දාගත්තා button එකේ background color එක මොකද්ද button එකේ padding එක මොකද්ද කියලා. මම මේක වෙනම මේ පැත්තෙන් open කරගන්නවා. මේ විදිහට ඊට පස්සේ ඔයාලට ඕන මේ බටන් එක දැන් මම මුලින්ම බටන් එක ලියනවා. ඊට පස්සේ ડોකියුමන්ට් එකේ තියෙන ඔක්කොම බටන් වලට CSS වල ලියනවා. මම මේක දාගන්නවා background color එක උඩින් මම define කරගත්තානේ. එතකොට මම මෙතන දාගන්නවා background color. අපි දැන් මේ background color කියන එකට මේ උඩ root එකේ තියෙන මේ variable එකක් දානවා නම් ඒක දාන්නේ මේ විදිහට. එතෙන්ට background color දාලා ඔයාලට ඕන නම් මේ hash කියලානේ කලින් දැම්මේ. එතකොට color එකක් දාන්න පුළුවන්. RGB color එකක් දාන්න පුළුවන්. ඒවා දාන්න පුළුවන්. මෙතනදී root එකක තියෙන variable එක use කරනවා නම් ඔයා දාන්න මෙතෙන්ට වා කියලා දාලා මේක ඇතුළට දානවා ඔයා root එකේ දාගත්ත අර variable name එක. දැන් මම background color නේ දැන් මම දාන්න හදන්නේ මෙන්න මේ name එක. එතකොට මම මෙන්න මේ name එක හරහා මෙතෙන්ට දා ගන්නවා. double dash මේ තියෙනවා අපි කලින් හදාගත්ත එක මෙතන තියෙනවා. මෙහෙම ගිහලා enter කරගන්න. කරලා save කරගන්න. save කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ පැත්තේ බලා ගන්න ඒකේ button color එක වෙනස් වුණා. ඊට පස්සේ මම මේකටම දවතා ගන්නවා padding කියලා. padding කියලා අපි දාගත්තා අර විදිහටම වා එකක් දාගත්තා button padding කියලා එකක් දාගත්තා. උඩින් අපි මේව කරගත්ත එක. මම මෙතන දැන්ට මේ බලා ගන්න ලේසි හින්දා color එක මම මෙතන නිකන් white දාගන්නවා. ඔයාලට ඕන එකක් define කරගන්න පුළුවන්. මේ විදිහට දැන් බටන් එක තියෙනවා. දැන් ඔයා හිතන්නකෝ මේ විදිහට දාගෙන යනවා. ඔයා මේ විදිහට හදපු පැඩින් එක ඔයා කාඩ් කවුරු හරි කියනවා මේ බටන් වල පැඩින් එක මට මදි. තව ටිකක් ඕනේ කියලා. එතකොට ඔයා කරන්නේ කියලා root එකේ තියෙන මෙතන පැඩින් එක 10 කියන එක මොකක් හරි වැඩි වෙන්න ඕන නම් වැඩි වෙනවා නැත්නම් අඩු වෙන්න ඕන අඩු. මම මෙතන කියනවා එයා 20ක් ඕනේ 25ක් ඕනේ කියලා හිතමු. 25ක් කියලා මේක කියලා සේව් කරනවා. එතකොට ඔටෝමැටිකලි ඔයාලට පේනවා ඇති බටන් එකේ පැඩින් එක අපි variable එක දාපු තැන ඒ පැඩින් එකේ මේ විදිහට gap එක ගත්තා. ආයෙ ගිහිල්ලා ඔයා මෙතන ගිහිල්ලා බටන් එකේ පැඩින් එක මෙච්චරයි කියලා වෙනස් කරන්න ඕනේ නැහැ. ඒ වගේ ඔයාලට මේ variable එක use කරන්න පුළුවන්. ඊට පස්සේ මම දානවා h1 කියන එකට color කියන එක. ඒ කියන්නේ h1 වල හැම එකේම color එක එන්න ඕනේ.
අපි රූට් එක ඩිෆයින් කරගත්ත හෙඩින් කලර් එක මේ විදිහට sorry H2 නෙමෙයි අපි දාගත්තේ H1 එක මේ විදිහට කියලා. එතකොට ඔයාලට පේන ඇති හෙඩින් කලර් එක මේ විදිහට ආවා. ඔයා හිතන්න කවුරුහරි ඔයාලට කිව්වා මට හෙඩින් කලර් එක රෙඩ් නෙමෙයි ඕනේ මට ඕනේ ග්‍රීන් කියලා. එතකොට ඔය හැමතැනම ගිහිල්ලා වෙනස් කර කර ඉන්න එපා. මේ කියන්නේ යට ඔයා දාගත්ත හෙඩින් ටැග් ඔක්කොම වෙනස් කරලා එහෙම ඕනේ නැහැ. මේ රූට් එකේදී ඔයාලට කියලා මිල රූට් එකේ තියෙන හෙඩින් ටෙක්ස්ට් එකේ කලර් එක වෙනස් කරාට පස්සේ ඔයාලට පේන ඇති මේ පැත්තේ මේ විදිහට වෙනස් වෙනවා. ඒ වගේ තමයි. ඒ කියන්නේ මෙතන ඔයාලට ඕන තරම් මේ විදිහට දාගෙන යටට යන්න පුළුවන්. දාලා ඔයාලට පහළ ගිහිල්ලා ඕන විදිහට ඒ රූට් කියන එකේ තියෙන වේරියබල් ඕන විදිහට ඔයාලට යූස් කරගන්න පුළුවන්. මේක සාමාන්‍ය බෙස්ට් ප්‍රැක්ටිස් එකක් විදිහට ඔයාලා යූස් කරන්න. මොකද මේක හුඟක් යූස් වෙනවා. ඒ කියන්නේ ඉස්සරහට ඔයාලා වෙබ්සයිට් කරනවා මාර ලේසි මේක. ඒ කියන්නේ ඔයාලා හැමතිස්සෙම මේකට මෙච්චරයි කිය මතක තියාගෙන ඉන්නත් ඕනේ. ඔයා හිතන්න අද කරලා ඔයා හිත කරනවා නම් මේකට දාව පැඩින් එක ඔයාලට මතක නැහැ. ඔයාලට කෙලින්ම තියෙන රූට් එකට ඊළඟ බැලුවා. මේක තමයි දාලා තියෙන පැඩින් එක. ආයෙනම් මේක තමයි යූස් කරන්න ඕනේ කියලා ඔයා යටින් දාගන්න තියෙන්නේ. මේ විදිහට ඔයාලට මේ රූට් කියන එක ඔයාලට යූස් කරගන්න පුළුවන්. මේ විදිහට ඕන තරම් වේරියබල් හදාගන්න පුළුවන් ඔයාලට ඕන නමක් දාලා. ඊට පස්සේ තව මම පොඩ්ඩක් බෝනස් ටිප් එකක් වගේ කියලා දෙන්න. ඔයාලා හිතන්න දැන් මෙතන ඔයාලා පොඩ්ඩක් ඉස්සරහට කරගෙන යනකොට තමයි ඔක යූස් වෙන්නේ. මම මේක බේසික් ඉඳ කමන්න ඔයාලා යූස් කරනකොට මේක හුඟක් වැදගත්. ඔයා හිතන්න මම සාම්පල් එකක් විදිහට මම මෙහෙම කරන්න. මම බටන් එකම ගන්නම්කෝ. මම මෙතන දාගන්නවා උඩින්ම primary color කියලා දාලා මම මෙතන දාගන්නවා primary color එක විදිහට මම දාගත්තා කියලා හිතමුකෝ මම black ම දාගන්නම්කෝ primary color එක විදිහට මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ ඔයාට මෙන්න මෙහෙම එකක් ඕන වෙනවා. ඔයාලා වෙබ්සයිට් එක ඩිසයින් කරගෙන යනකොට ඔයාලට ඕන වෙනවා ඇත්තටම මේ බටන් එකේ මම මේ බටන් කලර් එක දැන් වෙනස් කරගන්නම් ලේසි වෙන්න. මම මේ බටන් කලර් එකේ බටන් බෑග්ග්‍රවුන්ඩ් කලර් කියන එක වෙනස් කරගන්නම්. දැන්ට ග්‍රීන් කියලා දාගන්නම්කෝ. මේ විදිහට දාගන්නවා. මම මේක සාම්පල් එකක් පෙන්නන්න ඕනේ හින්දා මම මෙහෙම කියන්නම්. ඔයා හිතන්න ඔයාගේ බටන් එකේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක. ඒ කියන්නේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක වෙන්න ඕනේ. නෑ මම මේකට බටන් එක ගන්න නැතුව ඉන්නම්. ඔයාලා බටන් එක ගත්තොත් මෙතන පැටලෙයි. ඒ හින්දා මම මෙතන ගිහලා වෙනම මම div එකක් ගා ගන්නවා. div class එක දා ගන්නවා box කියලා මම දැන් දා ගන්නවා. මොකක් හරි ඒක ඇතුලේ මම දා ගන්නවා span tag එක. this is a box කියලා මම ටෙක්ස්ට් එකක් දා ගන්නවා දැන්. මෙහෙම බොක්ස් එක තියෙනවා. මම මේක පොඩ්ඩක් ගිහිල්ලා ස්ටයිල් වලින් මම මෙතන හදා ගන්නවා. පැඩින් ඉස්සදා ගන්නවා මේ විදිහට. මම දැන් ඔයාලා බලා ගන්න ඕන හින්දා මම මේ උඩ ටෙක්ස්ට් ටික අයින් කර ගන්නවා. ඒක ඕනේ. මේ විදිහට බොක්ස් එක තියෙනවා. ඔයාලා හිතන්න දැන් මෙහෙම කරගෙන යනකොට ඔයාලට ප්‍රයිමරි හරි බටන් බෑග්ග්‍රවුන්ඩ් එකක් හරි මොකක් හරි ඔයාලට ඕනේ එන්න ඉස්සල්ලාම් මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක එන්න ඕනේ. බෑග්ග්‍රවුන්ඩ් කලර් එක එන්න ඕනේ. ප්‍රයිමරි කලර් එකක් හරි මොකක් හරි whatever ඔයා දාන කලර් එක මේ විදිහට එන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා ඒකේ ටෙක්ස්ට් එක එන්න ඕනේ. ටෙක්ස්ට් එක එන්නත් ඕනේ හැබැයි ටෙක්ස්ට් එකේ කලර් එක වෙන්න ඕනේ. ඒකම කියලා හිතමුකෝ. මේ විදිහට හිතන්න. එතකොට ප්‍රයිමරි කලර් එකම තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට ඕනේ මේක හරි දැන් දාපම පෙන්නේ මේක ඕකේ. ඔයාලට දැන් මෙතන ඕනේ ඇත්තටම ප්‍රයිමරි කලර් එකේම opacity අඩු version එක. ඒ කියන්නේ ඔයා දැන් black නම් black වල opacity 5ක් වගේ තියෙන එක. ඒ වගේ එකක් use කරනකොට මෙතන ප්‍රශ්නයක් වෙනවනේ. ඒ කියන්නේ ඔයාලට black තමයි ඕනේ. මේකෙම තව variant තියෙනවනේ. ඒ කියන්නේ දැන් ඔයාලා මෙතන black ගත්තට පස්සේ ඔයාලට මේ black එකෙන් මෙතන පේන ඇති මේ opacity මෙහෙම අඩු වැඩි කරනකොට ඔය RGB කියලා තියෙන වැටෙන්නේ අවසානයේ වගේනේ වෙනස් වෙන්නේ. ඒ කියන්නේ එකම color එකේ opacity එක වෙනස් වෙනවා. ඒ කියන්නේ 0 to 0 ඉඳන් උඩ මාර්ගය දක්වා යනවා. ඒක තමයි සාමාන්‍යයෙන් opacity එකේ වෙන්නේ. දැන් ඔයාලට පේන ඇති මෙතන ගිහිල්ලා දැන් black කියලා දාගත්තට පස්සේ black එකේම opacity color එකක් මෙතන use කරන්න විදියක් නැහැ නේ මේ තියෙන විදිහට. එතකොට අපි කරන්නේ හුඟක්ම මෙතන ගිහිල්ලා ඔයා දාගන්න ඕනේ RGB color එකක්. ඒ කියන්නේ දැන් black නේ තියෙන්නේ. black වල color එක සමානයි. දැන් මෙතන උඩ පේන ඇති මේ 000. මේ විදිහට තමයි පෙන්නන්නේ.
ඊට පස්සේ ඔයා ගිහලා මේ අගේ මෙහෙම දාගෙන ඔයාට පුළුවන් මෙතන මේ විදිහට දැන් ඔයා හිතන්නකෝ දැන් මේක 0 කියන්නේ black නේ මම මේක දාගන්නවා මේ විදිහට 0 0 0 0 කියලා මේ විදිහට දාගන්නවා sorry මේ විදිහට දාගන්න ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන ගිහිල්ලා මම මේ සාම්පල් එක විදිහට දැම්මේ මෙතන දාගන්න පුළුවන් ඔයාට primary color කියන එක මේ විදිහට දාගෙන මට ඕනේ primary color එකේම මෙතන මුලින් hash කියලානේ දැම්මේ hash වෙනකොට අපි දැම්මා මෙතන 000 කියලා color code එක දැම්මා. එතකොට මෙතන අපි ඒක use කරන්නේ මෙතන ගිහිල්ලා RGB කියලා දාගන්නවා. මොකද අපි RGB color එකක් තමයි මෙතන දැන් use කරලා තියෙන්නේ. sorry මෙතන එන්නේ මේක එළියේ මෙතන දාගන්නවා RGB color එකක්. color එක අපි දාගත්තේ මොකද අගයන් තුනක් තිබ්බනේ. ඒකට දාන්නේ primary color එක කියලා දාගන්න. එතකොට sorry RGB ඊට පස්සේ ඔයා දාගන්නවා මෙතෙන්ට primary color කියලා. මේක පොඩ්ඩක් කන්ෆියුස් වගේ ඇති උනට මේ ගණන් ගන්නවා කරලා බලන්න ඔයාලට පාට ලේසි මේක. දැන් මම දාගත්තේ blackමයි. හරි. ඊළඟ එක තමයි ඔයාලට මේකෙම opacity ගන්න අපි use කරන්න හදන්නේ. එතකොට RGBA කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ alpha කියන එක R කියන්නේ red, green, blue කියලා තමයි මෙතනින් අදහස් වෙන්නේ. ඒ කියන්නේ alpha කියන එක. ඊට පස්සේ අපි මෙතන කලින් define කරගත්ත මේක දාලානේ තියෙන්නේ. RGBA එකක් use කරනවා නම් use කරන්න මේ විදිහට මම මෙතන කියලා දෙන්නම් background RGBA මෙතන උදාහරණයක් විදිහට මෙතන තියෙනවා red green blue මෙතන පහලින් පේනවා ඇති red green blue alpha කියලා තියෙනවා red green blue කියන එක ඔයාලට මේ කෝඩ් එක ගන්නට මම කියන්නේ alpha කියන්නේ 0 කියන්නේ ඒ කියන්නේ 0 කියන්නේ good color එකක් නැහැ 0.12 ඒ වගේ දිගට යනවා. ඒ වගේ එක කියන්නේ සම්පූර්ණයෙන් ඒක දාපු color එකමයි. ඒක මම example එකක් විදිහට ඔයාලට කියලා දෙන්නම් මේ විදිහට. මම දැන් black එකේම ඒක සාමාන්‍යයෙන් දාන්නේ මේ විදිහට දාලා RGBA කියලා දාලා මේ තියෙනවා ඔයාලට මේ තියෙන දාන්න ඕනේ ඉතින් red එක, green එක, blue එක, alpha එක කියලා තමයි දාන්න ඕනේ. ඒ විදිහට මෙතන තියෙනවා අපි උඩින් define කරගත්තානේ 0 1 ඒ කියන්නේ තුනක් RGB කියන color එක. එතකොට alpha කියලා එකකුත් එනවා. එතකොට මෙතන already තුනක් ඇවිල්ලා තියෙන්නේ. එතකොට මම මෙතන කමාවක් දාලා මොකද කමාවක් එන්න ඕනේ. මම මෙතන දානවා බිංදුව කියලා. එතකොට මුකුත් පෙන්වන්නේ නැහැ සාධාරණයි. මේ බිංදුව කියන්නේ alpha එක 0 කියන්නේ මුකුත් පෙන්වන්නේ නැහැ. එක කියලා දැම්මොත් තනිකර black පෙන්වනවා. ඒක ඕකේ. එතකොට මේක opacity හදනවා 0 කියන්නේ නෑ මුකුත්. එක කියන්නේ ඒ color එකමයි. ඒකෙම point එකක් කියන්නේ තමයි opacity එකක් කියන්නේ. එතකොට මම දාන්නේ 0 point කියලා දාන්නත් පුළුවන් නැත්නම් point කියලා දාන්න පුළුවන් 0.5 ඒ කියන්නේ 50ක් ඒකෙම opacity එක අඩු වෙන්නේ කියලා. එතකොට ඔයාලට පේන්නේ නැති අතන 50ක් අඩු වුණා. ඒ විදිහට 70ක් ඒ විදිහට දෙන්න පුළුවන් ඕනේ විදිහට. මේක black නේ දැම්මේ. ඕක හොඳටම තේරෙනවා. දැන් ඔයා හිතන්නේ මෙතන බිංදු තුනක් දැම්මේ කිසිම තේරුමක් නැහැ. අපි මෙලෝඩියක් දන්නේ නැහැ. ඒක අවුලක් නැහැ. ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයා හිතන්නේ ඔයා hex color එකට ගිහිල්ලා මෙතනින් ගිහිල්ලා මම ඒක sample එකක් විදිහට පෙන්නන්නම්. මම මෙතනින් ගිහලා hex color කියලා දාගන්න hex color මේක දාගන්න මේ විදිහට බලමු මේ වෙබ්සයිට් එක අපිට වැඩක් ගන්න පුළුවන් කියලා හරි ඕකේ අපි දැක්කා මුලින්ම දැම්මේ මෙන්න මේ hex කියන මේ color එක මම ඒක zoom කරගන්නම් මේක තමයි ඒකෙන් මං කිව්වේ අර RGB කියලා red green blue ඒ color තුන තමයි මේකෙන් මේ represent වෙන්නේ මේ color එකේ මේක තමයි code එක මේක තමයි ඒකේ RGB color එක මෙතන වලට පේන්නේ නැද්ද මේ තියෙන්නේ red එක green එක blue එක මේ විදිහට තමයි තියෙන්නේ එතකොට දැන් ඔයා හිතන්නකෝ දැන් මේකනේ color එක ඒකේ RGB ගෙන්නේ 221යි 182යි 152 කියන එක තමයි RGB color කියන එක එන්නේ ඒක මම copy කරලා මෙතන දාගන්නම් දැන් එතකොට අපේ එකේ මෙහෙම දාගත්තට පස්සේ ඔයාලට පේන්නේ නැති color එකම ආවා. කියන්නේ මේ තියෙන background color එකම තමයි මෙතනත් මේ ඇවිල්ලා තියෙන්නේ. එතකොට දැන් මේ කියන්නේ RGB color එකනේ. එතකොට මේකට alpha එකක් එන්න එපේ. එතකොට දැන් අපි මෙතන දාලා තියෙන්නේ 0.7 කියලා. මම මේක ගිහලා 0.2 වගේ කරනවා. කරලා ඊට පස්සේ මට පේන්නේ නැති මේ ඒකම
opacity අඩු වෙලා අපිට පෙවුණා. ඊට පස්සේ අපිට පුළුවන් මේකම primary color එක විදිහට දැන් මෙතන මේ use කරලා තියෙන්නේ. මෙතන වැඩ කරන්නේ නැති හේතුව මේක RGB ඒක හොඳට මතක තියාගන්න. මෙතන ඔයා hex color එකක් කියලා මෙහෙම hash කියලා දාලා මෙහෙම hash කියලා මෙහෙම දානවා නම් මෙතන කෙලින්ම ඔයාට use කරන්න පුළුවන් වා කියලා primary color එක. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි මෙතන RGB point වලින් මේ විදිහට දීලා දෙනවා. ඔයා මෙතෙන්ට අනිවාර්යෙන් RGBA හරි RGB කියන එක හරි දෙන්න ඕන. RGB කියනවා නම් alpha එක use කරන්න බෑ. ඒ දැම්මොත් තමයි alpha එක use කරන්න පුළුවන්. ඒ හින්දා මම මෙතෙන්ට දානවා RGB මට alpha ඕනේ නැහැ. RGB වා වරන් ඇතුලේ double quote primary color කියලා දාලා දෙනවා. මට මේක ඕනේ alpha එක ඕනේ. මේ විදිහට මම දෙනවා. දාලා මේක save කරාට පස්සේ වලට මෙතන primary color එක මේකට එනවා. ඒකෙම opacity අඩු වෙච්ච එකක් වටේට එනවා. ඒ විදිහට තමයි root එකේදී අපි මේ variable use කරනකොට අවසානට කිය පොඩ්ඩක් advance වගේ ඇති. ඉස්සෙල්ලාම ඔයාලා මේක වැඩි ගණන් ගන්න නැතුව මේ විදිහට color දාලා කරලා බලන්න. කරගෙන ගිහිල්ලා ඔක්කොම satis උනාට පස්සේ ඔයාලා බලන්න මෙන්න මේ මම කියලා දුන්න අවසාන RGBA කියන color එක වගේ use කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක confuse වගේ නම් දැම්ම බලන්න එපා, test කරන්න හදන්න එපා. මුලින්ම මේ ටික ඔයාලා test කරලා බලන්න. මොකක් හරි ප්‍රශ්න තිබ්බොත් comment section එකේ දාන්න, අපි කතා කරමු. අපේ වෙනම WhatsApp group එකක් තියෙනවා. ඔයාලට ඒක join වෙන්න පුළුවන්. link එක පහලින් දාලා තියන්න. මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් ඒකෙන් අහන්න. අපිට වෙලාව තියෙන හැම වෙලේම අපි help කරනවා ඔයාලට. මොකක් හරි කරගෙන යනකොට ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා ඒකේ කතා කරමු. ඒ වගේම මේකේ comment section එකේ දාන්න. මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් අපි හැම පැත්තෙම ඔයාලට උදව් කරන්න ලෑස්තිලා ඉන්නේ. ඕකේ, අදට එන වීඩියෝ එක එච්චරයි. ඔයාලා මේක try කරන්න. try කරලා මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් අපිට කියන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like එකක් කරන්න. ඒ වගේම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. තව ඉස්සරහට මේ වගේ වීඩියෝ ගොඩක් එනවා. මේ CSS basic එකකින් ඉඳන් advanced එකට යන ගමන් ඉන්නේ අපි. තව මේ වගේ වීඩියෝ ඉස්සරහට එනවා. ඒ හින්දා අදට මේ වීඩියෝ එක එච්චරයි. එහෙනම් ඔයාලට සුබ දවසක්.